ස්ටාර්ට් කරපු ගමන් පිස්සෙක් වගේ රේස් කරන්න එපා. ඔයිල් ටික උඩට එනකන් ඉවසන්න. නැත්තම් මාව ගෙවිලා යයි. දුම් දානකම් බලන් එන්නේ නැතුව වතුර ටිකක් දියන්. අවුරුද්දකට සැරයක්වත් මාව ෆ්ලෂ් කරලා සුද්ධ කරන්න. කන පැලෙන්න සද්දෙද්දි තාම දුවනවා. මම ගිනි ගන්න කලින් ඔය පෑඩ් මාරු කරන්න. කම්බි පේනකන් දුවන්නේ ලෙස්සලා ගිහින් මැරෙන්න අදහස. මාව මාරු කරන්න නැත්තම් යන්න වෙන්න වලපල්ලට. දූවිලි කාලම මට දැන් ඇදුම හැදිලා තියෙන්නේ. සර්විස් කරන දවසට මාවත් සුද්ධ කරන්න. වතුර නැතුව මාව දාන්න එපා. රිදෙනවා. වැස්ස නැති වෙලාවට මාව වනන්නේ පිස්සුද? ඉස්සරහින් එන එකාගේ ඇස් පොට්ට කරන්නද හදන්නේ? ඔය හයි බීම් එක ඩිම් කරලා එලවන්න. ඉස්සරහ වාහනයක් නැත්තම් මාව ඔබන්නේ මොකටද? කෑ ගහලම මගේ උගුර ලේ රහයි. නිකන් ඉන්න වෙලාවට මගේ ඔළුව අතකගා ඉන්න එපා. ගියර් එක දාද්දි දත් නොකා ක්ලච් එක පාගලා දාන්න. ළඟට ගිහින් පාගන්නේ නැතුව ආතතියා පාගන්න. හදිස්සියට මගේ ඇඟ උඩ නැගලා හරියන්නේ නෑ. තරහ පිරිමහන්න මාව හයියෙන් වහන්න එපා. හිමින් වහන්න. මම මේ ලොරි දොරක් නෙවෙයි. වාඩි වුණාට කමක් නෑ සීට් එක හූරන්න එපා. ඔය කන කෑම ඔක්කොම මගේ ඇඟේ හලන්නේ නැතුව කන්න. කකුල් දෙක උඩ තියාගෙන යන්න මේක බීච් එකක් නෙවෙයි. ඔය දූවිලි ටික පිහදාන්න මට කිවිසුම් යානවා. මාව තියෙන්නේ කොණ්ඩේ හදන්න විතරක් නෙවෙයි. වම්බට කපන්න කලින් පොඩ්ඩක් මම දිහා බලපන්. රෑට ලයිට් ඔෆ් කරන්න අමතක කරන්න එපා. හෙට උදේට තල්ලු කර කර තමයි යන්න වෙන්නේ. ඒ ළඟට ඕනේ මොකද්ද කියලා පහලින් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එකට ලයික් කරලා ෂෙයාර් කරන්න.